Hello boys and girls, ඉතින් අද ඉතින් අරන් ඇවිල්ලා තියෙන්නේ වෙනද වගේ වීඩියෝ එකක් නෙමෙයි. අද අරන් ඇවිල්ලා තියෙන්නේ ඉවෙන්ට් ස්පින් වීඩියෝ එක. ඉතින් අපි ඔන්න ඔය වගේ ට්‍රික් එකක් යූස් කරලා කැරක්ටර්ස්ලා මාරු කරලා බලමු. ඉතින් වෛරය කලසමක් ගන්න ජෙම් අඩුවෙන්ම ගන්න බලමු. ඉතින් මේ වගේ ඉවෙන්ට් එකට ගිහිල්ලා ගෝල්ඩ් රොයල් 10ක් විතර කරකවලා ඔන්න ඔහොම ඉතින් පුතේ තාත්තේ කියන්නේ ඩයමන්ඩ් 10යි තියෙන ඩයමන්ඩ් 10 ගන්න උලන් වුණොත් ඉතින් වැඩේ ගොඩ. ඔය පළවෙනි ස්පින් එක දුන්නා. වැඩක්ම නෑ. දෙකේ කෑලි තුනයි එකේ කෑලි දෙකයි. ඔන්න යන්න ඊළඟ ස්පින් එක ඒකෙනුත් නෑ. ඔන්න පුතේ අනිත් ස්පින් එක වැඩියක්. අයියෝ නෑ බං. ටෝකන් 122යි තියෙන්නේ. වැඩියක් වැඩියක්. ඩයමන්ඩ් 576 තියෙන්නේ. වැඩින්නේම නැද්ද කොහෙද? රතුට වැඩිය නේද? වැඩියන් අනේ අම්මේ තාම නෑ. අනේ වැඩියන් අනේ ටෝකන් පහක් හැදුනා. ලක් එක චූට්ටක් තියෙනවා. රෙඩ් එක රෙඩ් එක රෙඩ් එක රෙඩ් එක. යෝ දම් එක වැඩක් නෑ. රෙඩ් එක හරි කොළ එක හරි දීපන්. නේ දෙවියනේ දීපන්. ඔයාලා දැන් බයින්න එපා මම මේ පොඩි වයසට YouTube කරනවා කියලා. ඒක තමයි. ඉතින් වයස 14යි YT කරන්න පටන් ගත්තා. ඉතින් පොඩි වයසෙන් එපා අපි ගොඩ යන්න. මේ වරෙන් වැඩක් නෑ පුතේ. ආයෙ ඉතින් වීක්ලි දෙකක් දාගත්තා. ගෝල්ඩ් වල 10ක් දීලා ආයෙ ඉතින් ස්පින් එකක් දෙමු ඉතින්. පහේ කෑල්ලක් ආව පළවෙනි එකෙන්ම. වැඩක් නෑ අනේ එකක් හරි දීපන්. අනේ අයියෝ ආයෙ දෙකේ කෑල්ල ටිකක් නම් ආවා සුපිරි. 196ක් තියෙන තව හතරයි ඕන. ආවද? තව ස්පින් එක දෙමු ඉතින් වැඩක් නෑ ඉතින්. තව එකක් ගමු. මං තව වීඩියෝ එකක් අරන් එන්න රෙඩ් එක අරන් එන්න. දැන් ඉතින් කොළයක් ගමු නේ. මං ඔයාලට රෙඩ් එක ගේන රෙඩ් වයිට් එක ගන්න මේ ඉවෙන්ට් එකක් ගේන්න. දැන්ට මේ කොළයක් ගන්න. ඔන්න ඉතින් බොයිස් ඉතින් කොළයක් ගත්තා. ඉතින් එහෙනම් අද නම් මං යනවා. ඉතින් ඔයාලට තවත් වීඩියෝ ඕන නම් ඉතින් පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාන්න යන්න. ඉතින් මං ඔයාලට තව වීඩියෝ ගේන්නම්. බායි.